හතර වටේම තිබුණු ගෙවල් මේ පස්කන්දට යට කරද්දී මේ පුංචි නිවස මගහැර යන්නට සොබාදහම තීරණය කළා. මේ විශ්වයේ හාස්කම් තේරුම් ගත නොහැකි. මේ සොබාදහමේ තීන්දු හරි පුදුමයි. මේ මහ පොළොව මත මිහිදන් වූ අපේම මිනිසුනි, නිබ්බානම් පරමං සුඛං, පරම සැපත වූ අමා මහ නිවන් සුව ඔබටත් වේවා යැයි අප ප්‍රාර්ථනා කරන්නෙමු. සසර වසන තුරු, නිවන් දකින තුරු ඔබට මෙවන් අකල් මරණයක් කිසි කලෙක නොවේවා යැයි අප ප්‍රාර්ථනා කරන්නෙමු. මේ අනපේක්ෂිත ව්‍යසනයෙන් කම්පාවට පත්ව සිටින ගම්වාසීන්. එයා මමයි දුවයි තමයි මේ ගෙදර හිටියේ. ඒ උදේ 5:10 විතර 5 කාලයට විතර තමයි එක ඇසිල්ලයි. ආයේ මොනවත් කරන්න කාටවත් බෑ, වෙලාවක් නෑ අපේ හාමුදුරනේ. ඊට පස්සේ පහුවදා උදේ අපේ මේ පංචලේ හාමුදුරුවෝ මෙච්චරක් ඔය ඒරිලා ඇවිල්ලා අපි බේරගෙන ගමේ අයයි ඇවිල්ලා බේරගෙන ගියා ඉතින්. ගමක සුන්දරත්වය දකිමින් ජීවත් වන්නට සිහින මවන ඔබ මොහොතකට කම්පනයට පත් කරන මේ සිදුවීම ඇසූ පිරූ හැම කෙනෙකුටම කම්පනයට පත් කරනවාට කිසිදු සැකයක් නැත. අකාරුණික රුදුරු ජල ධාරාවෝ යහන්ගල පාමුලින් කිලෝමීටර් 5ක් 6ක් දුර ගෙවා දමා පවුල් 15ක 35 දෙනෙකු මේ මිහි මත සදාකාලිකව මිහිදන් කරන්නට තරම් මේ ජල ධාරාව කුරිරු වූවා. අද සිට මේ සුන්දරත්වය බලන දකින ඔබට කඳුළු කතාවක අලුත් පරිච්ඡේදයක් අකමැත්තෙන් වුවද ලියන්නට වේවි. කෘෂිකර්මාන්තය තම ජීවනෝපාය කරගත් අවිහිංසක ගැමි ජීවන රටාවකට උරුමකම් කියන අව්‍යාජ ගැමි පිරිසක් ජීවත් වූ හෙල්මලු ක්‍රමයට ගොවිතැන් කරපු ඉතාම රමණීය සුන්දරත්වයෙන් අනුවුණ වෙල්යායක් තමයි මේ ගල් පර්වතයන්ගෙන් පිරුණු පස් කන්දක් බවට පත් වෙලා තියෙන්නේ. අව්‍යාජ මිනිසුන්ගේ සුන්දර කතාබහ කුරුළු කිරිල්ලන්ගේ මිහිරි නද සුරතල් සතුන්ගේ හා ලදරුවන්ගේ කෙළිලොල් හඬ ගලා යන ජල පහරේ නාදය සදහටම එක් ඇසිල්ලකින් නවතා දමා සමූහ මිනීවලක් බවට පත් වූ ඒ මහා ඛේදවාචකය. තමන්ගේ කියලා කිසිම කෙනෙක් ඉතුරු නොවූ කම්පිත හදවතින් සෝසුසුම් ලමින් සිටින ඔවුන්ගේ සිත් සුවපත් වේවා. මහනුවර දිස්ත්‍රික්කයේ මිනිපේ ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයට අයත් උඩත්තැව නෙළුම්මල ගම්මානයේ කඳුළු කතාවයි මේ.